සියලු දිනාට තෙරුවන් සරණයි. අද මම බලාපොරොත්තු වෙනවා කතා කරන්න යාළුවා පිළිබඳව. ඔබගේ මිතුරා පිළිබඳව. එතකොට බුදුරජාණන් වහන්සේත් දේශනා කරලා තිබෙනවා කල්යාණ මිතුරා පිළිබඳව. ඔබත් තේරුම් ගන්න ඔබේ මිතුරා කුමන වර්ගයේ ද මා මේ කියන ආකාරයේ මිතුරෙක්ද කියලා. දැන් කෙනෙකුට දේශිතක් ඇති වෙනවා. දේශිතක් ඇති වෙනකොට වෛරී සහගත සිතක් ඇති වෙනකොට ඒ වෙලාවට ඔබගේ යාළුවා මෛත්‍රිය ගැන කියනවා නම් කරුණාව දයාව ගැන කියලා දෙනවා නම් අන්න ඒ ඔබේ සැබෑම මිතුරේ. ඒ වගේම තමයි ඔබට රාග සිතක් ඇති වෙනකොට රාගී කෙලස් ධර්ම වලින් සිත පිච්චි පිච්චි දැවෙනකොට ඔබට අසුභය ගැන කියලා දෙනවා නම් ඒ ඉස් ධර්මයන්ගේ තුනී වීමට සඳහා යම් කිසි උපදෙස් දෙනවා නම් අන්න ඔහුත් ඔබගේ සැබෑම මිතුරෙක්. ඒ වගේම තමයි ඔබ යම් යම් කරදර කංකටලු වලට මුහුණ දෙද්දී ඔබ දේවාල ඒ වගේම පුද පූජා පිටිපස්සේ දුවන කෙනෙක් නම් එතකොට ඒ සඳහා ඒ පුද පූජා කටයුතු කරගෙන යంత్ర මන්ත්‍ර ගුරුකම් වලින් ඔබ ඒවට මුලා වෙච්ච කෙනෙකුට කෙනෙක් නම් ඔබට සත්‍ය කියලා දෙනවා නම් ඔබට ප්‍රඥාව වැඩෙන විදිහේ දහම කියලා දෙනවා නම් ඔබ අවිද්‍යාවෙන් මුදවා ගන්නවා නම් ඒ ඔබේ සැබෑම මිතුරෙක් කියලා අපිට පිළිගන්න පුළුවන්. ලෞතුරා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ කාශ්‍යප බුදුන් සමයේ යම් මානවයෙක් වෙලා ඉපදිලා සිටියා. ඒ වෙලාවේ ඔහුගේ මිතුරා පවසනවා බුදු කෙනෙක් පහළ වෙලා අපි යමු බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න. මේ වෙලාවේදී මේ බෝසතාණන් වහන්සේ කියනවා මං ඔය මුඳු මහණන්ගේ බණ අහන්නේ නැහැ කියලා. ඒ වෙලාවේ යාළුවා කොච්චර පෙරත්ත කරත් බෝසතාණන් වහන්සේ කැමති වුණේ නැහැ කාශ්‍යප බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න යන්න. ඒ බෝසතාණන් වහන්සේගේ යාළුවා උන්වහන්සේට වඩා කුලයෙන් පහත් කෙනෙක්. ඒ නිසා ලොකු බලපෑමක් ඔහුට කරන්න හැකියාවක් තිබුණෙත් නැහැ. මොකද බෝසතාණන් වහන්සේ කුලවන්තෙක් නිසා. නමුත් මේ නාන්න ගිය මොහොතක් නිසා බෝසතාණන් වහන්සේ වතුරට බහිනකන් ඉඳලා අර යාළුවා මොකද කරේ? තමන්ගේ හිසෙන් බෝසතාණන් වහන්සේගේ හිසෙන් අල්ලගෙන වතුරේ ඔබලා කියනවා අනිවාර්යයෙන්ම යන්න ඕනි නැත්නම් මං මේ ඔබ අතාරින්නේ නැහැ කියලා. එතකොට බෝසතාණන් වහන්සේ හිතනවා මෙච්චර බලපෑම් කරන්නේ මේ මොකක් හරි කාරණාවක් ඇති. එහෙම හිතලා බෝසතාණන් වහන්සේ තීරණය කරනවා හා එකඟ වෙනවා හරි එහෙනම් අපි යමු කියලා. ඒ වෙලාවේ ඉන්පසුව කාශ්‍යප බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න බෝසතාණන් වහන්සේ මේ යාළුවයි යනවා. එවලදී තමයි ගෞතම බුදුරජාණන් වහන්සේට බෝසතාණන් වහන්සේට කාශ්‍යප බුදුරජාණන් වහන්සේ විවරණ දෙන්නේ මේ තමයි මතු බුදු වෙන බෝසතාණන් වහන්සේ බෝධිසත්වයා ගෞතම බුදුරජාණන් වහන්සේ හැටියට. ඉතින් කල්යාණ මිත්‍රයා තමයි තමන්ගේ සසර ගමන කිටි කරන්නත් තමන්ගේ උවදුරු උපද්‍රව වලින් තමන්ව සසරින් බේරා ගන්න ඉන්න
लंगम ज्ञातिया लंगम सेवन कल्याण मित्राय लूतरा बुद्रजानन महंसे सरयुत मुगलन महारातन महंसे लगे पवतेन मे महासंगरत्न्या निशा तमय अद अपिट मे उतुम धर्मे आरक्षा विला अपिट अद ये धर्मे सनसीम लबागन्नट हे हकियाव हेतु आसनाव लभिला तियेनि इतिं मेन्न मे विदियट बलुवम लौतुरा बुद्रजानन महंसे ए संगपरपुरत केन कल्याण मित्रयन महंसेलागे निसा तमाय अपिट मे उतुम धर्मस्कंदे अपितुलट लंगावेला तियेनि इतिं हेम दिनाटम उतुम कल्याण मित्रयन लंगावेवा किया प्रार्थना करें सील दिनाट में तिरुवन सरण।